ඔරුවක් තියෙනවා. ඔරුවෙන් එහා පැත්තට යන්න ඕනේ බීච් එකට යන්න. අන්තිමේදී බීච් එකට යන පාරක් හොයාගත්තා. මෙතනින් පල්ලෙහාට වැටුනොත් නම් ඉතුරු වෙන ගන්නේ. අම්බලන්තොට ඉන්නේ. අපි යන්න හදන්නේ බීච් එකට. පාර ලොකුවට දන්නෙත් නැහැ. ගිහිල්ලා බලමු. කොහෙන් හරි මඳු වෙයිනේ. තොටුපළට යන්නේ මොන? මොන තොටුපළට යන්න ඕනද? අර මේ ගම්මෝයිගාව මොයිගාව. ඔය පාර තියෙන තුල ඉස්සරහින් පාරක් තියෙනවා. අර බෝඩ් එකත් එක්ක මන්දර බෝඩ් එකක් පේන්නේ. එතනින් මම අර පැත්ත. මම ගඟේ බහින්න එපා හොඳට කිඹුල් වෙන්න හොඳට. එවල එනවා. කිඹුල්ලු ඉන්නවලු. කිඹුල් එක්ක බලා ගන්න පුළුවන් අපිට යක්කුලිම ගිහිල්ලා. අපි මේ ඇවිල්ලා ඉන්නේ වඩුරුප්ප කඩලාන රක්ෂිත වනාන්තරයට. මෙතන කිඹුල්ලු ඉන්නවා කියලා කියනවා. ගිහිල්ලා බලමු කිඹුල්ලු ඉන්නවද කියලා. රක්ෂිතයට අනවසරෙන් ඇතුළු වුණොත් දඩ ගහනවලු. අපි රක්ෂිතයට යන්නේ. ඔරුවක් තියෙනවා. ඔරුවෙන් එහා පැත්තට යන්න ඕනේ බීච් එකට යන්න. මෙතනින් එහා පැත්තට යන්න ඕනේ බීච් එකට යන්න. බීච් එකට යන්න විදියක් නැහැ. ඔරුව පදින කවුරුත් නැහැ. ලෝදින සද්දේ. අකුණු ගහනවා වගේ සද්දයක් ඇහෙනවා නේද ඔයගොල්ලන්ට? ඒ අකුණු නෙමෙයි. ඒ රැල්ලේ සද්දේ. ලොකේෂන් එක ලස්සනයි. කිඹුල්ලු ඉන්න හින්දා අපිට එහා පැත්තට යආ බෑ. රිස්ක් එකක් ගන්නවා කියලා එච්චර ලොකු රිස්ක් එකක් ගන්න හොඳ නැහැ. මං හිතන්නේ අඩිපාර කිඹුල්ලුන්ගේ. කිඹුලෙක් හරි කබරෙක් හරි. කබරයෝ නම් මෙතන ඉන්නවා කිව්වේ නැහැ. කොහොම හරි අමුතු අඩිපාරක්.
අන්තිමේදී බීච් එකට යන පාරක් හොයාගත්තා. පාර තියෙන්නේ පොඩ්ඩක් කැලෑවක් ඇතුලේ. ගිහලා බලමු. Patok. මෙතින් පල්ලෙහාට වැටුනොත් නම් ඉතුරු වෙන ගන්නේ. පල්ලෙහාට යන්න බලමු. පාරක් හොයාගෙන. පුළුවන්ද? ලස්සන view point එකක් තියෙනවා. යන්න තියෙන පාර මාරම රිස්කි. ගිහලා බලමු. වැටුනොත් පල්ලෙහා.
එතනට යමු. මේක මොකක්ද කියලා කියන්න නම් මට ලොකු අදහසක් නැහැ. ගිය ගම බව